තවත් පන්දුවක් හිමි කිරීම සඳහා මේ සූදානම් වන්නේ ප්‍රසම දාමික පාරක් එල්ල කරනවා. මේ අවස්ථාවේදී සිල්ලි නරා ලකුණු 6ක් එල්ල කරනවා. එනම ලකුණු 6ක් එල්ල කරනවා. එම ලකුණු 6ක් සමග කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 7යි. ලකුණු 8යි කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව. මේ රාජකීය කණ්ඩායම් දෙකක් ක්‍රීඩා පිට තුළ ශ්‍රේණිගත කිරීම තුළ අංක එක ස්ථානය රණයා පන්දුවට පාරක් එල්ල කිරීමට හැකියාවක් තවත් පන්දුවක් යොමු කිරීම සඳහා මේ සූදානම් වන්නේ මේ රණයා පන්දුවට පාරක් එල්ල කරනවා. ඩීප් මීඩ් විකට් හරහා පාරක් එල්ල කළ මේ යන්නේ ආන දුර සුපර් විෂන් කණ්ඩායමේ නියෝජිතන ගොඩ ගියා. මේ ප්‍රසන්න දාමික නිලන්ත එරෙහිව පන්දුව යොමු කරලා පාරක් එල්ල කරනවා. නිලන්ත වෙන උඩ පන්දුවක් අසතල එපා. පන්දු රැක ගන්නත් බාර දෙනා විට මෙන්න නිලන්ත දැවි යනවා. දයාබර ක්‍රීඩා ලෝලිත වතුනි කණ්ඩායමේ සිටින තාමත් දක්ෂක ක්‍රීඩකයා මේ නිලන්ත ක්‍රීඩා පිටින් ඉවත් වෙන ආකාරය පිළිබඳ සඳහා මේ ජනජය ප්‍රසන්න දාමික තමගේ පන්දු වාරය තුළ තවත් පන්දුවක් යොමු කිරීමට විකාස් ඒ වගේම මොහමඩ් අල්පාන් විද්‍යාලය මුස්ලිම් මහා විද්‍යාලය ක්‍රිකට් ක්‍රීඩාවට විද්‍යාල රෙඩ් රෝස් කණ්ඩායමේ නියෝජිත ක්‍රීඩකයා අල්පත් සුපුරුදු ක්‍රීඩකයා මේ මෙන්න ආකාරයක අපි දකිනවා මේ නා ස්ට්‍රයික් එකේ රැඳී සිටින ක්‍රීඩකයා මේ ධනජය නා ස්ට්‍රයික් එකේ රැඳී සිටින ආකාරයක අපි දකිනවා මෙන්න පන්දු යොමු කිරීම සඳහා මෙන්න ප්‍රශාන් යොමු කරන පන්දුවට පාරක් එල්ල කරනවා. මිලින්ද ප්‍රශාන් පන්දු යොමු කරන යොමු කිරීම පන්දුවට පාරක් එල්ල කිරීමට කිසි දෙයක්. මිලින්ද ප්‍රශාන් පන්දු යොමු කිරීම සඳහා සූදානම් වන්නේ ඉවර සාර්ථක පන්දුවක්. අන්ගේ පන්දුවට මේ හාලියල කැරබියන්ස් කලාපේ මේ රණයා සූදානම් වන්නේ පාරක් එල්ල කිරීමට මේ අවස්ථාවේදී පාරක් එල්ල කරනවා. එක්ස්ට්‍රා කවර් හරහා පාරක් එල්ල කළ මේ යන විට එක් ලකුණකින් මේ අවස්ථාවත් පන්දු යොමු කිරීම සඳහා අපි සූදානම් වන්නේ. මිලින්ද ප්‍රශාන් තම සීමාසිත ප්‍රධාන මිනිස්සුන්ට පසු කරමින් යොමු කළ පන්දුවට the good shot in long on හරහා පාරක් එල්ල කළ මේ ලකුණු 4ක් ලබා ගන්නවා. පහසුවෙන් තාමත් ඕනෑම වෙලාවකට පන්දුව නතර කර ගැනීමට කිසි දෙයක් යාමක් නෑ. මේ උපේ සෙන පන්දු නතර කර ගැනීමට උත්සාහයක් කිසිවක් ක්‍රියාත්මක කරන ආකාරයක අපි දකිනවා. දයාබර ක්‍රීඩාලු ලිඛිත වදනේ ලකුණු 4ක් සමග කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 14යි දයාබර ක්‍රීඩාලු හිතවතුනි. අද පිළිගැනීම සඳහා මේ සූදානම් වන්නේ මේ රණයාට එරෙහිව පන්දු යොමු කිරීම සඳහා අපේ විජයරත්නම් සංජු කාන්ත් සූදානම් වන්නේ තම සීමාසිත ප්‍රධාන මිනිස්සුන්ට පසු කරමින් යොමු කළ පාරක් එල්ල කරනවා. මේ අවස්ථාවේදී ඉතාමත් හොඳින් පන්දුව පන්දු යොමු කිරීම සඳහා සූදානම් වන්නේ තම සීමාසිත ප්‍රධාන මිනිස්සුන්ට පසු කරමින් යොමු කළ පාරක් එල්ල කරනවා. මේ අවස්ථාවේදී එම පන්දුව සිලිමිඩොන් හරහා නොදින් දානි කොණ්ඩරකිතා ධනංජය පන්දු පිළිගැනීම සඳහා මේ හාලියල කැරබියන්ස් කණ්ඩායමේ ප්‍රේම් කුමාර් මහතාගේ කළමනාකාර තත්ත්වය මෙන උඩ පන්දුවක් ධනුෂ්ක සම්පත් නෙවෙයි සංජු කාන්තාත් කිසි දෙයක් නෑ උඩ පන්දු රැක ගැනීමට නම්. මෙයන් විට හොඳ උඩ පන්දුවක් අතේර දමනවා මෙන්න අසන්ත ලෙපා දේ ෆයර් වෙන ආකාරයක අපි දකින්නට පුළුවන්. අසන්ත ලෙපා ද පොයින්ට්ලි පන්දු රකින්න ක්‍රීඩකයා ලෙස හිටියොත් අසන්ත ලෙපා මයිදානයේ දැන් සංජු කාන්ත් අවබෝධයක් ලබා දෙන ආකාරයක අපි දකිනවා දයාබර ක්‍රීඩාලුවනි හිතවතුනි. ක්‍රිකට් අවනිශ්චිතයි නමුත් මේ ජීවිතය කියන්නේ සදාකාලිකයි දයාබර ක්‍රීඩාලුවනි හිතවතුනි. මේ වගේ ක්‍රිකට් ක්‍රීඩාවට මේ වගේ එබ්බැහිවීමක් තමයි ඕන අපිට. මත්ද්‍රව්‍ය වලට එබ්බැහි වෙන්නේ නැතුව මත්ද්‍රව්‍ය වලට එබ්බැහි වුණා නම් නැවත දයාබර ක්‍රීඩාලුවනි හිතවතුනි සුවපත් කරන්න බෑ වෙන විජයරත්නම් සංජු කාන්ත් යොමු කළ පන්දුව තාමත් හොඳ පන්දුවක්. කිරීම සඳහා අපි සූදානම් වන්නේ විජයරත්නම් සංජු කාන්ත් මේ ධනංජය පාරක් එල්ල කරනවා. ධනංජය මෙන්න පන්දු රැක ගන්නවා. තිසර දේශාන් තවත් හොඳින් සුරකීව පන්දු රැකගෙන ආකාරයක අපි දකිනවා මේ සුපර් විෂන් කණ්ඩායමේ තිසර දේශාන් පන්දුව රැකගෙන බාර දෙන ආකාරයක අපි දකිනවා දයාබර ක්‍රීඩාලුවනි හිතවතුනි. මේ පන්දු රැකීමක් සමග දැවෙනවා ක්‍රීඩාලුවනි හිතවතුනි. කණ්ඩායමේ සිටින ද වන් ඩවුන් ක්‍රීඩකයා මේ ධනංජය ක්‍රීඩා පිටින් ඉවත් වෙනා විට දැන් නවක ක්‍රීඩකයා ලෙස ක්‍රීඩා පිටියට පැමිණීමට නියමිතයි. එක්ස්ප්‍රස් කියන්නට පුළුවන් මේ අල්පාන් මේ අල්පාන්ගේ පන්දුවට පාර එල්ල කිරීම සඳහා මේ රණයා අල්පාන්ගේ පන්දුවට පාරක් එල්ල කිරීම සඳහා මේ සූදානම් වෙන ආකාරයක අපි දකින්නට පුළුවන් වෙන ප්‍රධාන මිනිස්සුන් පසු කරමින් යොමු කළ පන්දුව අල්පාන්ගේ පන්දුව ඉවර වයිඩ් පන්දුවක් ප්‍රථම පන්දු වාරය තුල අල්පාන් වයිඩ් පන්දුවක් එල්ල කිරීම සඳහා මේ සූදානම් වන්නේ අල්පාන් යොමු කළ පන්දුව ඉවර ක්‍රීඩා පිටින් ඉවතටයි පන්දු යොමු කරන ආකාරයක අපි දකිනවා අල්පාන් උண்மையிலே குறிப்பிட போனால் විද්‍යාල.. සීමා සිත ප්‍රධාන මිනිස්සුන්ට පසු කරමින් අල්මාන්. තාමත් හොඳ පන්දුවක් මේ නෝ බෝල් පන්දුවක් ලෙස විනිශ්චයකාරතුමා සඳහන් කරන විට මෙන්න ලකුණු 6ක් ලබා ගැනුවා ලොං ඔන් හරහා මේ අවස්ථාවේදී රණයා ලකුණු 6ක් එල්ල කළේ. මේ විට ලකුණු 6ක් සමග කණ්ඩායමේ ලකුණු සංඛ්‍යාව ලකුණු පුර සඳහන් වෙන්නේ ලකුණු 24යි. කණ්ඩායමේ ලකුණු සංඛ්‍යාව ලකුණු 24ක් ලෙස තමයි සඳහන් කරනවා. මේ විශේෂ නිවේදනය අපිට කාලා වේලාව හැකිතා ඉක්ම ගොස් නිසා තරග ඉක්මන් කරමු. මා හිතන්නේ විනිශ්චයකාරතුමාගේ තීරණය තමයි අවසන් තීරණය. විනිශ්චයකාරතුමාගේ තීරණය තමයි අවසන් තීරණය. සංවිධායක මණ්ඩලය ඔබ මතක් කරනවා. වෙලාව අපිට කාල වේලාව හැකිතා ඉක්ම ගොස් නිසා අපිට සහයෝගයක් ලබා දෙන්න. ලකුණු පුර සඳහන් වෙන්නේ ලකුණු 24යි. කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 24යි. අල්පාන් එල්ල කළ පන්දු තුනම වයිඩ් පන්දු දෙකයි නෝ බෝල් පන්දු එකයි. කෙසේ වුණත් මෙන්න අල්පාන් තමගේ පන්දු වාරය තුල තවත් පන්දුවක් හිමි කිරීම සඳහා අපේ සූදානම් වන්නේ. අල්පාන් මේ මිදියාල රෙඩ් රෝස් කණ්ඩායමෙන් ක්‍රිකට් ක්‍රීඩාවට බිහි වුණු ඉතාමත් සුපුරුදු ක්‍රීඩකයා අල්පාන්. වෙන පහරක් එල්ල කරනවා මේ අවස්ථාවේදී රණයා. ලකුණක් ලබා ගැනීමට කිසි හැකියාවක් නැහැ. රණයා පියන් පිට ලකුණු පුර සඳහන් වෙන්නේ තාමත් පස කරමින් right arm over the wicket ආකාරයෙන් පන්දු යොමු කිරීම සඳහා මේ පන්දු පිළිගන ක්‍රීඩකයා මේ රණයා එරෙහිව පන්දු යොමු කිරීමට කිසි හැකියාවක් නැහැ. වයිඩ් පන්දුවක් අල්පාන්. මං හිතන්නේ අල්පාන්ට මොකද්ද වෙලා තියෙන්නේ කියලා දන්නේ නැහැ. ශ්‍රී ලංකාව ඉතාමත් ප්‍රවීණ පන්දු යොමු කරන ක්‍රීඩකයා තමයි මේ අල්පාන් එන ක්‍රීඩකයා. අද දිනේ අල්පාන්ගේ පන්දුව වයිඩ් පන්දු 4 3යි නෝ බෝල් පන්දු එකක් යොමු කරන ආකාරයක අපි දකිනවා. දයාබර ක්‍රීඩාලුවනි හිතවතුනි මෙන්න අල්පාන් මේ රණයා එරෙහිව පන්දු යොමු කිරීමට මේ සූදානම් වන්නේ. එවර පහරක් එල්ල කරනවා මෙන්න අල්පාන්ට නින්ද නොවන රාත්‍රියක් වෙනවා. දයාබර ක්‍රීඩාලුවනි හිතවතුනි අල්පාන්ට කිසිදු අවබෝධයක් නෑ. මේ රණයාගේ පිටින් තමයි ලකුණු 6ක් එල්ල කළේ. ලකුණු පුරව සඳහන් වන්නේ ලකුණු 31යි කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 31යි. මේ රණයා පන්දු 12ට ලකුණු 21ක් තනියෙන්ම ලබා දී තියෙන ආකාරයක අපි දකින්නට පුළුවන්. රණයා පන්දු 12ට ලකුණු 21ක් ලබාගෙන තියෙනවා. අපි දකිනවා අපේ අල්පාන් පන්දු යොමු කරනවා මේ රණයාට එරෙහිව යොමු කරන පන්දුව තාමත් වයිට් ආම් ඕවර් ද විකට් ආකාරය යොමු කළ පන්දුව තාමත් හොඳින් පන්දුව නතර කරගෙනවා. රිකාස් පොයින්ට් කලාපය හරහා පන්දුව පන්දු යොමු කිරීම සඳහා මේ සූදානම් වන්නේ තම සීමා සිත ප්‍රධාන විනිශ්චයකාරතුමා පසු කරමින් අල්පාන් යොමු කර පන්දුවට පහරක් එල්ල කිරීමට කිසි හැකියාවක් නෑ. ඇවර සිත ප්‍රධාන විනිශ්චය පසු කරමින් right arm left arm over the wicket ආකාරය පන්දු යොමු කර යොමු කිරීම පන්දු උඩ පහරක් එල්ල කරනවා. ලොං ඔන් හරහා මේ රණයා පහරක් එල්ල කරන ආකාරයක අපි දකින්නට පුළුවන්. දයාබර ක්‍රීඩාලුවනි හිතවතුනි රණයාගේ පිටෙන් තවත් ලකුණු 6ක් එල්ල කරනවා. ලකුණු 38යි කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව. මේ අල්පාන්ගේ පන්දු වාරය තුල මං හිතන්නේ ලකුණු 23ක් දැන් ලබාගෙන තියෙනවා, ලබා දී තියෙනවා අල්පාන්. அல்பானுடைய ஓவரில் அல்பான் 23 ஓட்டங்களை எதிரணிக்காக வேண்டி பெற்றுக் கொடுத்திருக்கிறார். අල්පාන් ලකුණු 23ක් ලබා දී තියෙන ආකාරයක අපි දකිනවා හාලිගල කණ්ඩායමට තමගේ පන්දු වාරය තුල. වෙන පන්දු යොමු කිරීම සඳහා අල්පාන් සූදානම් වන්නේ තම සීමා සිතේ වෙන වයිඩ් පන්දුවක්. නැවත පිට පිටින් වයිඩ් පන්දුවක් යොමු කරන ආකාරයක අපි දකිනවා මේ අල්පාන්ගේ පන්දු වාරය තුල අතිරේක ලකුණක් ලබා ගැනීම. ලකුණු පුර සඳහන් වෙන්නේ කණ්ඩායමේ ලකුණු සංඛ්‍යාව ලකුණු 39යි. රණයා පන්දුවට පහරක් එල්ල කිරීම සඳහා සූදානම් වන්නේ දකුණතින් මද වේග දකුණතින් වේගවත් පන්දු යොමු කරන ක්‍රීඩකයා මේ අල්පාන් යොමු කරන පන්දුවට පහරක් එල්ල කරනවා මේ අවස්ථාවේදී ලෙග් ලකුණකින් තමයි පහසුවෙන් ප්‍රතිමාන කරගෙන ආවිත කණ්ඩායමේ ලකුණු සංඛ්‍යාව ලකුණු පුර සඳහන් වෙන්නේ ලකුණු 40යි. கண்டாயம் லக்குணு සංඛ්‍යාව 40 ඔට්ටගල් පෙරපටරකට දණීනුடைய මොත්තෝට එண்ணிக்கை 40 සූදානම් වන්නේ තම සීමා සිට ප්‍රධාන මිනිස්සු කාරතුමා පසු කරමින් මෙන්න රයිට් ආර්ම් ඕවර් ද විකට් ආකාරය යොමු කළ පන්දුවට බාරක් එල්ල කරනවා. මේ අවස්ථාවේදී නෝ බෝල් පන්දුවක්, නෝ බෝල් පන්දුවක්. වෙන අසාර්ථක ලෙස පන්දුව සුරැකිව රැකගෙන බාර දෙනා විට ලකුණු එකකින් ප්‍රතිමාන කරගෙනවා. නෝ බෝල් සමග එක් ලකුණක් ලබා ගෙන එක් ලකුණක් සමග කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 42යි. ලකුණු 42යි කණ්ඩායමේ ලකුණු සංඛ්‍යාව ලකුණු 42යි. දයාබර කුඩාලුරු හිතවතුනි, නැවතත් පන්දු යොමු කිරීම සඳහා මේ සූදානම් වන්නේ මේ ගයාන් දිස්නක හෝමාගම ප්‍රදේශ ක්‍රිකට් ක්‍රීඩාවට දායාද කරපු තාමත් සුපුරුදු ක්‍රීඩකයා. මා හිතන්නේ මේ පානදුර සුපර් විෂන් කණ්ඩායමේ මේ තරගය නැරඹීම සඳහා මේ ගොඩාක් ප්‍රේක්ෂකයන් මේ හාලිਐල කැරිබියන්ස් කණ්ඩායම තරගය නැරඹීම සඳහා ගොඩාක් ප්‍රේක්ෂකයන් මේ ක්‍රීඩා දුශංක පන්දුවට පාරක් හෙළ කිරීම සඳහා මේ සූදානම් වන්නේ මේ ඉෂාක් මధుශංක කිසි දෙයක් නෑ. තවත් නෝ බෝල් පන්දුවක් ලෙස විනිශ්චයකාරතුමා සඳහන් කරනවා. නිපන්දුවක් මේ වන විට අතිරේක ලකුණක් ලබා ගෙනවා. ලකුණු පුරුදු සඳහන් වෙන්නේ කණ්ඩායමේ ලකුණු සංඛ්‍යාව දැන් නෝ බෝල් පන්දුවක් සමග ලකුණු 43යි කණ්ඩායමේ ලකුණු සංඛ්‍යාව මෙන්න ෆ්‍රී හිට් පන්දුවක් ලෙස විනිශ්චයකාරතුමා සඳහන් කරන විට ලකුණු 43යි කඩුළු දෙකක් බිඳ වැටෙමින් ලකුණු 43ක් ලබාගෙන තියෙනවා. මෙන්න ගයාන් දිස්නක ඉෂාක් මధుශංක හමුවේ පන්දු යොමු කිරීම සඳහා මේ සූදානම් වන්නේ. සුපර් විෂන් කණ්ඩායමේ ද ලෙජන්ඩ් ක්‍රීඩකයා සඳහා තම සීමා සිට ප්‍රධාන විනිශ්චයකාරතුමා පසු කරමින් නියම කළ පන්දුව මෙන්න ගයාන් දිස්නක නියම කළ පන්දුව තාමත් හොඳ පන්දුවක්. මේ වන විට විවාදයකින් තොරව ප්‍රියම මේ මම හිතන්නේ මේ සුපර් විෂන් එක්ක ආතල් එකේ ඉන්න ක්‍රීඩකයා මේ ගයාන් දිස්නක මිලින ප්‍රශාන්ත් එම ක්‍රීඩකයා දෙනම කිව්වා නම් ඔබ Facebook පිටුව ඔස්සේ ගිහලා බලන්නට පුළුවන්. මේ වේල මිලින ප්‍රශාන්ත් කණ්ඩායම තියෙනවා නේද? වියළුවකින් ආතල් එකකින් ජීවත් වෙන කණ්ඩායමක් මේ සුපර් විෂන් පානදුර කණ්ඩායම. කණ්ඩායම ලකුණු පුර සඳහන් වෙන්නේ ලකුණු 43යි කණ්ඩායම ක්‍රීඩා කරන DS27 තරග මාලාව දැන් ක්‍රියාත්මක කරන ආකාරය දැන් පාරක් එල්ල කරනවා. විශාඛ මధుශංක එල්ල කළ පන්දුව මෙන්න උපේසේන පයින්ලි පන්දුව රැකගෙන ආකාරයක අපි දකිනවා උඩ පන්දුවක් රැකගෙන බාර දෙනා විට දැවි යනවා. විශාඛ මధుශංක ඔහුගේ ඉනිම දැන් නිමා වන ආකාරයක අපි දකිනවා උඩ පන්දු රැකීමක් සමග දැන් දකිනවා මෙන්න ගයාන් දිස්නක වෙනම් පන්දු යොමු කිරීම සඳහා ඇවර හැඩකාර පාරක් එල්ල කරනවා. මේ අවස්ථාවේදී චමද රත්නායක ඔහුගේ පිටෙන් මේ අවස්ථාවේදී ස්ක්වයර් ලෙග් පාරක් එල්ල කළේ මේ අනුවිත ලකුණු 6ක් ස්ක්වයර් ලෙග් හරහා පාරක් එල්ල කරන උඩ පන්දුවක් මේ ගයාන් දිස්නකට කිසිදු අවබෝධයක් නෙමේ. චමද රත්නායක කඩායම් කිරීමට නම් මේ අනුවිත ලකුණු පුර සඳහන් වෙන්නේ කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 49යි කඩුළු තුනට ලකුණු 49යි මෙන්න ගයාන් දිස්නක තමගේ පන්දු වාරය තුල අවසන් last over in last ball Gayan Disnaka හොඳ පන්දුවක් උඩ පන්දුවක් ලෙස පාරක් එල්ල කරනවා. චමෝති රත්නායක නෙමෙයි මේ අවස්ථාවේදී මේ පාරක් එල්ල කරපු ක්‍රීඩකයාගේම ලකුණු 4කින් දෙන්න ප්‍රථම ඉනිංස් දෙන්න නිමා වෙනවා. ප්‍රථම සතිය නිමා වුණාම කණ්ඩායමේ මුල් ලකුණු ක්‍රිකට් තරග මාලාවට මා ගිහින් තිබ්බා. එම ක්‍රිකට් තරග මාලාවට චීෆ් ගෙස්ට් ලෙස මේ ධනුෂ්ක සම්පත් පැමිණ සිටින ආකාරයක මට මතකයට එනවා. මොකද්ද මේ ධනුෂ්ක සම්පත්ගේ තාමත් දක්ෂ අතෙල්ල පුරුද්ද මේ තිහාරි පුරවර අපිට දකින්නට පුළුවන්. உண்மையிலே இந்த போட்டிக்கான சவுண்ட் சேவைகளை எங்களுக்கு வழங்கிக் கொண்டிருக்கும் செம்மந்தீவு முருங்கனில் அமையப்பட்டிருக்கிறது. விவரங்களுக்கு இந்த போட்டிகளுக்காக அதாவது பொற்கேணி அளக்கட்டில் நடைபெற்றுக் கொண்டிருக்கிற இந்த மாபெரும் கிரிக்கெட் சுற்று போட்டிக்காக சவுண்ட் சேவைகளை தற்பொழுது வழங்கிக் கொண்டிருக்கிறார் என்பதை நாங்கள் அறிய தருகின்றோம். ෂෙனால் සීමාසිත ප්‍රධාන විනිශ්චයකාරතුමා පසු කරමින් ධනුෂ්ක සම්පත් හමුවේ පන්දු යොමු කිරීම සඳහා සූදානම් වන්නේ මේ ෂෙனால். ෂෙனால் නැවත පාරක් එල්ල කරනවා ධනුෂ්ක සම්පත්. ලකුණු 6ක් එල්ල කරනවා ධනුෂ්ක සම්පත්ගේ පිත්තෙන් මේ අවස්ථාවේදී මිඩ් විකට් හරහා එම පාරක් එල්ල කළේ ධනුෂ්ක සම්පත්. මේ කලගෙඩිහැන ප්‍රදේශීය ක්‍රිකට් ක්‍රීඩාවට බිහිවුණු තාමත් සුපුරුදු ක්‍රීඩකයා මේ ධනුෂ්ක සම්පත් එම ලකුණු 6ක් එල්ල කරනවා. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු නැවත ෆ්ලික් පාරක් හැඩකාර ෆ්ලික් පාරක් එල්ල කරනවා ධනුෂ්ක සම්පත්. ස්ක්වයර් ලෙග් කරා ලකුණු 6ක් එල්ල කරනවා.. මේ පානදුර සුපර් විෂන් කණ්ඩායමේ ක්‍රීඩකයා මේ ධනුෂ්ක සමාත් මේ පිළිකාරක් සමගින් කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 13යි කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව. මේ ෂෙනාල් ශ්‍රී ලංකාවේ අංක 1 පන්දු යවන ක්‍රීඩකයා ෂෙනාල් මේ අංක 1 පිතිකරුවා මේ අශාන්ත ලෙබා ශ්‍රී ලංකාවේ ශ්‍රේණිගත කිරීම තුළ මේ පොයින්ට් සිස්ටම් මලිත් සහෝදරයාගේ ශ්‍රේණිගත කිරීමක තුළ තමයි අංක 1 ස්ථානයේ ගැසෙනවා අශාන්ත ලෙබා අංක 1 ස්ථානයේ ෂෙනාල්. මෙතන ආකාරයක අපි දාගෙන ආ විට මේ ෂෙනාල් පන්දු යොමු කරනවා. මෙතන ධනුෂ්ක සම්පත හමුවේ යොමු කළ පන්දුවට මේ අවස්ථාවේදී ලකුණක් ලබා ගැනීමට උත්සාහ කරන මෙතන ලකුණක් ලබා ගැනීමට කිසිදු හැකියාවක් නැහැ. ඉවරත් நான் நினைக்கிறேன் இந்த பொற்கேணி மண்ணிலும் ஒரு வீரர் இருக்கிறார் தனுஷ்க සම්පත් පොඩ අනිදාන කුටිය වීරர் මේ ධනුෂ්ක සම්පත් හමුවේ පන්දු යොමු කිරීම සඳහා යොමු කිරීම පන්දුවට ඇඩකාර පාරක් එල්ල කරනවා ධනුෂ්ක සම්පත් මේ මිඩොන් විසින් තමයි ලකුණු 6ක් එල්ල කරනවා. ධනුෂ්ක සම්පත් මේ කණ්ඩායමේ පිටෙන් පිටක පොල් ගහ ඉඳලා පොල් ගැලි බිමට වැටෙනකොට දඩ දඩ ගහලා වැටෙන වගේම ධනුෂ්ක සම්පත් කියන අර වයස් තනතිල්ල තුල පත් ශාන්ත ලෙබා හමුවේ පන්දු යොමු කිරීම සඳහා විශ්වදාන වාණේ මේ පසිඳු චාන්දිමාල් කළ පන්දු ඉවර වයිඩ් පන්දුවක් යන විට පිටින් ඉන්නට පිටතින් ලකුණක් ලබා ගැනීමට කිසි හැකියාවක් නෑ. වයිඩ් පන්දුවකට ලකුණක් ලබා ගෙනවා. ශ්‍රේණ වයිඩ් පන්දුවක් යන විට ලකුණු පුර සඳහන් විනි කණ්ඩායමේ ලකුණු සංඛ්‍යාව ලකුණු 20යි ක්‍රියාත්මක වෙනවා දෙවන පන්දු වාරය. ක්‍රියාත්මක වෙනවා දෙවන පන්දු වාරය. පසින්දු චාන්දිමාල් මේ අශාන්ත ලෙබා මුවේ පාරක් එල්ල කිරීමට මේ ලෙබාට පන්දුව රවටා ගැනීමට කිසි හැකියාවක් නෑ. ශාන්ත ලෙබා விளையாடு விட்டு கண்டாவில் லக்குணு புரு சுதான் பிடித்தாம். என்னுடைய அணித்தலைவர் நானே சுழற்சிக்கு எங்களுடைய காரியாலயத்துக்கு முன்னால் வருகை தருமாறு வேண்டிக் கொள்கிறோம். அதே போல எதிரணியான சிலாவத்துறை பஜார் அணியினுடைய அணித்தலைவரும் நாணய சுழற்சிக்கு வருகை தருமாறு வேண்டிக் கொள்கிறோம். நாணய சுழற்சியை நிகழ்த்தி வைப்பதற்காக நாங்கள் அழைப்பது நிற்பது அதாவது எங்களுடைய கல்லாறு ரூபன் அவர்களை நாங்கள் அன்போடு அழைக்கிறோம். கல்லாறு ரைடர்ஸ் அணி. එවර දඩකාර පාරක් එල්ල කරනවා ධනුෂ්ක සම්පත් නෙමේ අශාන්ත ලෙබා ලකුණු 6ක් ලබා ගෙනවා. ලකුණු 6ක් සමග කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 26යි. මේ තරගයේ ජයග්‍රහණය ලබා ගැනීමට පන්දු 17යි ලකුණු 28යි. පන්දු 17ට ලකුණු 28ක් අවශ්‍යයි මේ තරගයේ ජයග්‍රහණය ලබා ගැනීමට. 17 பந்துகளுக்கு 28 ஓட்டங்கள் பெறப்பட வேண்டும். இந்த ලකුණු පුර සඳහන් වෙන්නේ කණ්ඩායමේ ලකුණු සංඛ්‍යාව ලකුණු 26යි. මෙවතත් පන්දු යොමු කිරීම සඳහා මේ අශාන්ත ලෙපා මේ පන්දු යොමු කිරීම සඳහා මේ සූදානම් වන්නේ right arm over the wicket ආකාරයෙන් මේ පන්දු යොමු කරන ක්‍රීඩකයා පසින්දු චාන්දිමාල්. කළ පන්දු තාමත් හොඳ පන්දුවක් යන විට ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නෑ. පසින්දු චාන්දිමාල්ගේ පන්දු වාරය නිමා ගොස් තිබෙදී කණ්ඩායමේ රොනාල්ඩෝ හිතවතුනි මෙන්න පන්දු යොමු කිරීම සඳහා මේ ධනුෂ්ක සම්පත් හමුවේ පන්දු යොමු කිරීම සඳහා මේ සූදානම් වන්නේ මොහාන් රාජපක්ෂ. දැන් පන්දු යොමු කිරීම සඳහා එවර පාරක් එල්ල කරනවා. හෙඩකාර ෆ්ලික් පාරක් මෙයාට විට ලකුණු 6ක් ලබා ගන්නවා. ස්කොට්ලන්ඩ් හරහා ලකුණු 6ක් එල්ල කළේ මේ ධනුෂ්ක සම්පත්. මෙයාට විට ධනුෂ්ක සම්පත්ගේ ලකුණු 6ක් සමග කණ්ඩායමේ ලකුණු සංඛ්‍යාව ලකුණු 32යි. තවත් මේ තරගයේ ජයග්‍රහණය ලබා ගන්නවා නම් පන්දු 14ට ලකුණු 22ක් අවශ්‍යයි. தற்பொழுது நான் நினைக்கின்றேன் பஜார் கிங்ஸ் அணியினருடைய அணித்தலைவர் மைதானத்துக்கு காரியாலயத்துக்கு முன்னால் வருகை தருமாறு நாங்கள் பரப்புரை அறிவித்தல் விடுத்திருந்தோம். பஜார் கிங்ஸ் அணியினுடைய அணித்தலைவர் அதாவது உடனடியாக காரியாலயத்துக்கு முன்னால் வருகை தருமாறு வேண்டிக் கொண்டிருக்கிறோம். ஷிடார் அணித்தலைவர் உங்களை அன்போடு அழைக்கிறோம். எங்களுடைய நாணய சுழற்சியினை நிகழ்த்தி வைப்பதற்காக கல்லாறு ரைடர்ஸ் அணியினுடைய உரிமையாளர், அதே போல பிரபல தொழிலதிபர், சமூக சேவையாளர் ரூபன் அவர்களை நாங்கள் அன்போடு அழைக்கிறோம். அவருடைய பொன்னான கரத்தினால் அந்த நாணய சுழற்சியினை நிகழ்த்தி வைப்பதற்காக. இன்னும் 12 பந்துகளுக்கு 22 ඕටங்கள் පෙරපட வேண்டும். පන්දු 12ට ලකුණු 22ක් අවශ්‍යයි මේ තරගයේ ජයග්‍රහණය ලබා ගැනීමට. පන්දු 12යි පන්දු 12ට ලකුණු 22ක් අවශ්‍යයි දයාබර කුණාලුනි හිතවතුනි. එන මොහාන් රාජපක්ෂ ධනුෂ්ක සම්පත හමුවේ පන්දු යොමු කරන පන්දුවට එවර පාරක් එල්ල කරනවා. මේ අවස්ථාවේදී එක් ලකුණකින් තමයි පසුවෙන් ප්‍රතිමාන කරගෙන ආ විට කණ්ඩායමේ ලකුණු සංඛ්‍යාව ලකුණු පුර සඳහන් වෙන්නේ ලකුණු 33යි කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව. සූදානම් වන්නේ අශාන්ත ලෙබා මොහාන් රාජපක්ෂ පන්දු ඉදිරි ගැනීම සඳහා වර පාරක් එල්ල කරනවා. මේ අවස්ථාවේදී ඇදී යනවා මිඩ් විකට් හරහා පන්දු ඉදිරි ගියොත් කෙසේවත් එක් ලකුණකින් තමයි පන්දුව ප්‍රතිමාන කරගෙන ඉන්න ආකාරය කැමදාගෙන. එම එක් ලකුණක් සමගින් කණ්ඩායමේ ලකුණු සංඛ්‍යාව ලකුණු 34යි කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව. මුප්පති අට ලකුණු 20ක් අවශ්‍යයි. නමෝදුරේ රත්නායක පාරක් එල්ල කරනවා මේ අවස්ථාවේදී අශාන්ත ලෙබා ලකුණු සෙලමිනෝ නරා බැක්වර්ඩ් බයිට් කලාබැරා පන්දුව පාරක් එල්ල කරනවා අශාන්ත ලෙබා ලකුණු පුර සඳහන් වෙන්නේ ලකුණු 40යි කණ්ඩායමේ මුල් ලකුණු සංඛ්‍යාව. ලකුණු තවත් පන්දු 9ට ලකුණු 14ක් අවශ්‍යයි. ලෙපා මං හිතන්නේ ෆුල්ටොස් පන්දුවටයි එම පාරක් එල්ල කළේ. දැන් විට ලකුණු පුර සඳහන් වෙන්නේ ලකුණු 46යි. ශාන්ත ලෙපා තත්ත්වයෙන් ක්‍රීඩා කරන මේ හාලියල කැරබියන්ස් කණ්ඩායමේ ක්‍රීඩකයන්. පන්දු යොමු කිරීම සඳහා සූදානම් වන්නේ සමුද්‍ර රත්නායක තම සීමා සිත ප්‍රධාන මිනිසුන් පහසු කරමින් නියම කළ පන්දුවට මෙන්න ධනුෂ්ක සමත් පාරක් එල්ල කරනවා ලොෆ්ටඩ් ඔන් ඩ්‍රයිව් පාරක් එල්ල කරනවා ධනුෂ්ක සමත් දනිස්ස බිඳ වැටුණු එම පන්දුව ගුවන්ගත කරනවා දයාබර ක්‍රීඩාලුනි හිතවතුනි. කණ්ඩායමේ ලකුණු පුර සඳහන් වෙන්නේ ලකුණු 47යි. තවත් පන්දු 6ට ලකුණු 7ක් අවශ්‍යයි මේ තරගයේ ජයග්‍රහණ ලබා ගැනීමට නම් පන්දු 6යි. අවශ්‍යයි. පන්දු 6යි ලකුණු 6යි. දෙවර ධනුෂ්ක සමත් වෙන ජයග්‍රහණය ලබා ගන්නවා ජනක පීරිස්. සුපර් ෆැෂන් පානදුර කණ්ඩායම මේ ධනුෂ්ක සම්පත් ගැනීම පාරක තුලින් ආරම්භක පිතිකරුවන් යුගයක් මේ ධනුෂ්ක සම්පත් සමග ශාන්ති ලෙබා මේ තරගයේ ජයග්‍රහණය උන් හිමි කරගෙන ආකාරයෙන් ගමන් දාගෙනවා දයාබර ක්‍රීඩා.